අයිබෝන් අපේ යාළුවනේ ඔන්න විජිත අපි අදත් ඔයගොල්ලොත් එක්ක එකතු වෙනවා අලුත්ම වීඩියෝ සීරීස් එකකින්. මේ වීඩියෝ සීරීස් එකෙන් අපි කතා කරන්නේ ඔයගොල්ලොත් එක්ක කැනඩාව කියන රටට කොහොමද යන්නේ ජොබ් ඔෆර් එකක් එක්ක. ඒ වගේම අඩුම වියදමකින් යන්නේ කොහොමද කියන එක, ඩිග්‍රියක් නැතුව යන්නේ කොහොමද කියන එක ගැන තමයි. මොකද ලංකාවේ අපේ අය ගොඩක් දෙනෙක් බයයි, ගොඩක් දෙනෙක් මේකට උනන්දු වෙන්නේ නැහැ, ඩිග්‍රී එකක් නැහැ කියලා. නමුත් මම කියන්න කැමති යාළුවනේ, ඔයගොල්ලන්ට ඩිග්‍රී එකක් නැහැ කියන එක ප්‍රශ්නයක් නෙමෙයි කැනඩාවට යන්න. ඔයගොල්ලන්ට A level තියෙනවා නම් A level එක අවුරුදු දෙකක ටෙක්නිකල් ඩිප්ලෝමා එකක් තියෙනවා නම් මොනම හරි පිළිගත්තු ට්‍රේඩ් එකක, කියන්නේ හොටෙල් ට්‍රේඩ් එකේ වෙන්න පුළුවන්, කන්ස්ට්‍රක්ෂන් ෆීල්ඩ් එකේ වෙන්න පුළුවන්, එහෙමත් නැත්නම් කෘෂිකාර්මාංශය වෙන්න පුළුවන්, ඒ වගේම IT ට්‍රේඩ් එකේ වෙන්න පුළුවන්. මොනවාම හරි ට්‍රේඩ් එකක අවුරුදු දෙකක පිළිගත්තු ආයතනයක ඩිප්ලෝමා එකක් තියෙනවා නම් ඔයගොල්ලන්ට කැනඩාවට මයිග්‍රේට් කරන්න පුළුවන් as a skill worker. ඒ වගේම යාළුවනේ කැනඩාවට ඔයගොල්ලෝ කම්කරු වෘත්තිය ගන්න බලාපොරොත්තු වෙනවා නම්, කියන්නේ ෆාමර් කෙනෙක් විදියට, එහෙම නැත්නම් ෆෘට් පිකර් කෙනෙක් විදියට එහෙමත් යන්න පුළුවන් ඔයගොල්ලන්ට A level තියෙනවා නම්. එකම සුදුසුකම වන්නේ යාළුවනේ ඔයගොල්ලෝගේ IELTS අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. ඊට අමතරව ඔයගොල්ලෝගේ සුදුසුකම්, අධ්‍යාපනික සුදුසුකම් ඒ රටේ තියෙන පුරප්පාඩු වලට ගැලපෙන විදිහට තියෙන්න ඕනේ. ඉතින් ඒ වගේම යාළුවනේ අපේ රටේ ගොඩක් දෙනෙක් බය වෙන පැත්තක් තමයි මේ මුදල් පෙන්වන්නේ කොහොමද කියන එක. තනි පුද්ගලයෙක් යනවා නම් කැනඩියානු ඩොලර් 12000ක් වගේ මුදලක් පෙන්වන්න ඕනේ. එහෙම නැතුව දෙන්නෙක් යනවා නම්, කියන්නේ හස්බන්ඩ් ඇන්ඩ් වයිෆ් වගේ මයිග්‍රේට් කරනවා නම් කැනඩියානු ඩොලර් 15000ක් වගේ පෙන්වන්න ඕනේ. ඉතින් ඒ මුදල් පෙන්වන එකට යාළුවනේ ඔයගොල්ලන්ට අල්ටර්නේටිව් විසඳුම් තියෙනවා ඕන තරම්. මෙතනදී පොඩ්ඩක් මතක තියාගන්න, මේ මුදල් ඔයගොල්ලන්ට කැනඩානු රජය විසින් අරගෙන එන්න කියලා කියන්නේ එයාලට වියදම් කරන්න නෙමෙයි. ඔයගොල්ලෝ ජොබ් එකක් හොයාගෙන එහෙ සැටල් වෙනකම් ඔයාලගේ වියදම සරි කරලා යන්න තමයි මේ මුදල් අරන් එන්න කියලා කියන්නේ. ඉතින් කොහොම වුණත් ඔයගොල්ලන්ට මේ මුදල් හොයාගන්න පුළුවන්. ඔයාලගේ තියෙන ප්‍රොපර්ටි එකක් මොගේජ් ලෝන් එකකට ගිහිල්ලා ඒ මුදල් අරගෙන ඔයගොල්ලන්ගේ account එකට ෆික්ස් ඩිපොසිට් කරලා වගේ අරගන්න පුළුවන්, හොයාගන්න පුළුවන්. කොහොම වුණත් ඉතින් මම මේ වීඩියෝ සීරීස් එකෙන් කියන්නේ යාළුවනේ, ඔයාලට ඩිග්‍රී එකක් නැති වුණා කියලා කැනඩාවට මයිග්‍රේට් කරන්න බැරි කමක් නැහැ ස්කිල් වර්කර් කෙනෙක් විදිහට. මෙතනදී එක දෙයක් මතක තියාගන්න ඕනේ යාළුවනේ, කැනඩානු රජයේ ස්කිල් වර්කර්ස්ලා විදිහට මයිග්‍රේට් කරද්දී ඒගොල්ලෝ කැටගරි කරලා තියෙනවා පහක්. ස්කිල් ලෙවල් type 0, ස්කිල් ලෙවල් type A, ස්කිල් ලෙවල් B, ස්කිල් ලෙවල් C, ස්කිල් ලෙවල් D කියලා. ඉතින් ඔයගොල්ලෝ ස්කිල් ලෙවල් type 0, type A, type B වගේ මයිග්‍රේට් කරන්න බලාපොරොත්තුවක් තියෙනවා නම් යාළුවනේ ඔයගොල්ලන්ට ඒ ගැලපෙන සුදුසුකම් තියෙන්න ඕනේ. ඒ වගේම ලෙවල් B වෙනකම් ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ ෆැමිලි එකේ අය අරගෙන රෙසිඩන්ට් පර්මිට් වලට යන්න පුළුවන්. ඒ වගේම ලෙවල් C, ලෙවල් D ඔයගොල්ලන්ට රෙසිඩන්ට් පර්මිට් යන්න අමාරු. නමුත් ඔයගොල්ලන්ට වර්ක් පර්මිට් ඇප්ලයි කරන්න පුළුවන්. වර්ක් පර්මිට් ඇප්ලයි කරලා ඒ ගියාන් පස්සේ ඔයගොල්ලන්ගේ තියෙන අඩුපාඩුකම් හදාගෙන ඔයගොල්ලන්ට රෙසිඩන්ට් පර්මිට් ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් ස්කිල් ලෙවල් D වගේ තියෙන්නේ ෆෘට් පිකර්ස්ලා වගේ ෆාම් වල වැඩ කරන ඒ වගේ කට්ටියට තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ සීරීස් එක යනුනේ වීඩියෝ 4කින් සමන්විත වෙනවා. ඒ වගේම මේ වීඩියෝ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එක තමයි යාළුවනේ අද අපි කරන්න යන්නේ. මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ යාළුවනේ National Occupational Classification Numbers, එහෙම නැත්නම් NOC number එක ගැන. මොකද්ද මේ NOC number එක කියන්නේ? කොහොමද අපිට පුළුවන් ප්‍රයෝජන ගන්න මේ NOC number එකෙන් කියන එක ගැන. හරි යාළුවනේ, අපි වැඩි කතා කරන්න නැතුව යමු වීඩියෝ එකට. හරි යාළුවනේ, මුලින්ම ඔයගොල්ලෝගේ ලැප් එකේ හරි කම්පියුටර් එකේ හරි ඕපන් කරගන්න Google page එකක් මෙන්න මේ විදිහට ඕපන් කරගෙන සර්ච් බාර් එකේ ටයිප් කරන්න
කැනඩා NOC කෝඩ් කියලා එහෙම ෆයින් කරාම යාළුවනේ මේ උඩින් වෙන find your noc-canada.ca කියන පේජ් එකට ක්ලික් කරාම යාළුවනේ NOC කෝඩ් එක තියෙන පේජ් එකට තමයි අපිව අරගෙන යන්නේ. මෙතන තියෙනවා යාළුවනේ NOC කෝඩ්. මෙතන ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ පල්ලෙහාට ගියාම. මේ තියෙන NOC කෝඩ් එක 0.01 කියන එක. මෙතන තියෙන ස්කිල් ලෙවල් ටයිප් එක 0 කියලා සිලෙක්ට් කරලා තියෙනවා. ඉතින් යාළුවනේ මේක ගැන පොඩ්ඩක් ඉස්සෙල්ලාම ඕගොල්ලන්ට විස්තර කරන්න ඕනේ. මම මුලදී කිව්වා ඕගොල්ලන්ට මේකේ කැටගරි 5ක් තියෙනවා කියලා. ස්කිල් ලෙවල් ටයිප් 0, ස්කිල් ලෙවල් A, ස්කිල් ලෙවල් B, ස්කිල් ලෙවල් C, ස්කිල් ලෙවල් D කියලා. ඉතින් යාළුවනේ මේ ස්කිල් ලෙවල් ටයිප් 0 තියෙන්නේ රෙස්ටොරන්ට් මැනේජර්ස්ලා වගේ කට්ටියට. ඒ වගේම ස්කිල් ලෙවල් A තියෙනවා ඩොක්ටර්ස්ලා, ඩෙන්ටිස්ට්ලා වගේ කට්ටියට. ඒ වගේම ස්කිල් ලෙවල් B තියෙනවා ට්‍රේඩ් ක්වොලිෆිකේෂන් තියෙන කට්ටියට, චෙෆ්ලා වගේ කට්ටියට, සුපර්වයිසර්ස්ලා වගේ කට්ටියට, ඒ වගේ කට්ටියට තියෙනවා ස්කිල් ලෙවල් B. ඒ වගේම ස්කිල් ලෙවල් C තියෙනවා ඩ්‍රයිවර්ස්ලාට, ලොං ඩ්‍රයිව් කරන ඩ්‍රයිවර්ස්ලාට. ඒ වගේම ස්කිල් ලෙවල් D තියෙනවා ෆෘට් පිකර්ස්ලා වගේ ෆැක්ටරි වල වැඩ කරන කම්කරුවන්ට, ලේබර්ස්ලාට තියෙනවා ස්කිල් ලෙවල් D. ඉතින් ඔයාලට ඩිග්‍රී එකක් නැත්නම් ඔයාලට ඩිප්ලෝමා එකක් තියෙනවා නම් 2 years ඔයාලට ඇප්ලයි කරන්න පුළුවන් ස්කිල් ලෙවල් B වලට. ඒ වගේම ඔයාලට 2 year ඩිප්ලෝ එකක් නැතුව 1 year ඩිප්ලෝමා එකක් එක්ක A level තියෙනවා නම් ඔයාලට ඇප්ලයි කරන්න පුළුවන් ස්කිල් ලෙවල් C වලට හරි ස්කිල් ලෙවල් D වලට හරි. ස්කිල් ලෙවල් D වලට යාළුවනේ ගොඩක් සීසනල් වර්කින් වීසා තමයි දෙන්නේ. නමුත් එහෙම වීසා එකක් හරි අරගෙන ඕගොල්ලෝ කැනඩාවට එන්න වුණොත් ඕගොල්ලන්ට පුළුවන් ඉතුරු අඩුපාඩු ටික සපුරලා රෙසිඩන්ට් පර්මිට් එකට උවමනා කරන ඉතුරු වැඩ කටයුතු ටික එහි ඉඳන් කරගන්න. මෙතනින් ඕගොල්ලන්ට පැහැදිලි වෙන්න ඕනේ ඩිග්‍රී එකක් නැහැ කියලා ඕගොල්ලන්ට කැනඩාවට මයිග්‍රේට් කරන්න බැරි කමක් නැහැ. ඉතින් ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙන්නේ IELTS ලකුණු ප්‍රමාණය තමයි. ඒ වගේම ඔයාගේ වයස. ඒ වගේම ඔයා කැනඩාවට යද්දි රැගෙන යන මුදල. ඉතින් යාළුවනේ මෙතනදී තව දෙයක් කියන්න පුළුවන් ඕගොල්ලන්ට මේ B කැටගරි එකේ තියෙන වාසිය තමයි B කැටගරි එකට යන ඔයාලට පුළුවන් රෙසිඩන්ට් පර්මිට් ඇප්ලයි කරන්න. හැබැයි C හරි D හරි යනවා නම් අමාරුයි රෙසිඩන්ට් පර්මිට් ඇප්ලයි කරන්න. ඒක ඒ රටට ගිහිල්ලා තමයි කරගන්න ඕනේ. මම ඕගොල්ලන්ට මේක සරලව පෙන්නන්න තව ලේසි විදිහට ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අපි මෙතන මේ ෆිල්ටර් අයිටම් කියන එකේ ටයිප් කරමු user support technician කියන එක. මේ තියෙන්නේ matrix number එක, NOC number එක 2282 user support technicians ලාට දෙන්න. ඉතින් ඔයාලට IT ඩිප්ලෝමා එකක් තියෙනවා නම් ටෙක් ශ්‍රී ලංකා හරි පිළිගත්තු ආයතනයක, කොළඹ යුනිවර්සිටි එකේ හරි කොහේ හරි පිළිගත්තු ආයතනයක IT ඩිප්ලෝමා එකක් තියෙනවා නම් A level වලට අමතරව 2 year හරි 1 year හරි ඩිප්ලෝමා එකක් තියෙනවා නම් ඔයාලට මෙන්න මේ කැටගරි එකට ඇප්ලයි කරන්න පුළුවන්. මේක යාළුවනේ අපිට තවත් විස්තර බලා ගන්න පුළුවන් මේ සම්බන්ධයෙන්. අපි යමු කැනඩා ගවර්න්මන්ට් ජොබ් බැංක් එකට. මේ තියෙන ජොබ් බැංක් එක. මේ ජොබ් බැංක් එකේ ප්‍රොෆයිල් එකක් ඕගොල්ලන්ට ක්‍රියේට් කරන්න බෑ. ඕගොල්ලෝ එක්ස්ප්‍රස් එන්ට්‍රි පූල් එකට ප්‍රොෆයිල් එකක් ක්‍රියේට් නොකර එක්ස්ප්‍රස් එන්ට්‍රි පූල් එකට ප්‍රොෆයිල් එකක් ක්‍රියේට් කරාන් පස්සේ තමයි කැනඩානු ගවර්න්මන්ට් එකෙන් ඔයාලට කෝඩ් එකක් දෙන්නේ. මේකට ඇක්සස් කරලා ජොබ් බැංක් එකේ ඔයාලගේ රෙසියුම් එකක් ක්‍රියේට් කරගන්න. එහෙම නැත්නම් CV එකක් හදාගන්න. ඉතින් යාළුවනේ මම දැන් ඔයගොල්ලන්ට උදාහරණයක් වශයෙන් පෙන්නුවේ user support technician කියන එක. අපි බලමු user support technicians ලාට මොනවද තියෙන requirement. ඒ වගේම ඒගොල්ලෝ user support technician කෙනෙක්ගේ බලාපොරොත්තු වෙන අධ්‍යාපනික සුදුසුකම් මොනවද කියන එක. මෙතන පේනවා මේ තියෙන්නේ ඔක්කොම ජොබ් බැංක් එකේ ලිස්ටඩ් ජොබ් තමයි user support technicians ලාට. මෙතන තියෙනවා සැලරි එක අවුරුද්දකට කැනඩියානු ඩොලර් 43800ක්. ඉතින් අපි මේකේ
ක්ලික් කරාම අපිට බලන්න පුළුවන් වැඩි දුර විස්තර බලන්න පුළුවන්. ක්ලික් කරලා බලමු මොනවද මේ විස්තර කියලා. මෙතින් මේ විස්තර තමයි යාළුවනේ. ඉතින් මෙතන බලන්න এডুকেෂන් කියන එකේ මේගොල්ලෝ යුනිවර්සිටි ඩිග්‍රියක් ඉල්ලලා නැහැ. මේගොල්ලෝ ඉල්ලලා තියෙන්නේ කොලෙජ් non university certificate or diploma from program of 1 year to 2 year. දැන් ඕගොල්ලන්ට පැහැදිලි වෙන්න ඕනේ යාළුවනේ ඩිග්‍රී එකක් නැහැ කියලා ඕගොල්ලන්ට කැනඩාවට මයිග්‍රේට් කරන්න බැරි කමක් නැහැ. ඔයාලට ඩිප්ලෝමා එකක් තියෙනවා. ඉතින් මේකට අදාළව ඔයගොල්ලෝගේ වයසට අනුව ලැබෙන ලකුණු ප්‍රමාණය වැඩි වෙනවා. ඔයගොල්ලෝ අඩු වයසින් ඇප්ලයි කරොත් ඒ වගේම IELTS ලකුණු මට්ටමට ඔයගොල්ලන්ට ලැබෙන ලකුණු ප්‍රමාණය වැඩි වෙනවා. ඉතින් යාළුවනේ මේක ඇවිල්ලා මගේ මේ වීඩියෝ සීරීස් එකේ ප්‍රධාන අරමුණ තමයි ලංකාවේ අපේ තරුණ පිරිසට ඒගොල්ලෝ දැනුවත් කරන එක. ඔයාලට ඩිග්‍රී එකක් නැහැ කියලා කැනඩාවට මයිග්‍රේට් කරන්න බැරි කමක් නැහැ. ඒ වගේම ඔයාලට එහෙට ගියන් පස්සේ මේ වගේ ජොබ්ස් තියෙන ඕන තරම් හොයාගන්න. ඉතින් ඔයාලා කරන්න ඕනේ යාළුවනේ මෙන්න මේ NOC නම්බර එක පාවිච්චි කරලා බොහොම සුළු දෙයක්. දැන් මම ඔයාලට පෙන්නුවා මේ user support technician කියන එකට තියෙන NOC නම්බර එක 2282. ඉතින් ඒකේ තියෙන මේ details මේ job vacancy තියෙන details අනුව යාළුවනේ ඔයගොල්ලෝ කරන්න ඕනේ ඔයගොල්ලෝගේ CV එක හදාගන්න එක. මොකද ඒක ගොඩක් වැදගත්. අනිත් එක තමයි මේ NOC නම්බර එක යාළුවනේ ඔයගොල්ලෝ express entry pool එකේ profile එක create කරලා ඒ forms fill කරද්දී ඒගොල්ලෝ අහනවා මොන NOC code එක යටතේද ඔයා apply කරන්න කියලා. ඒ කොහොම වුණත් ඔයාගේ සුදුසුකම් තියෙනවා නම් ඒගොල්ලෝ select කරලා ඔයාට දෙනවා මෙන්න මේ program එක යටතේ apply කරන්න කියන එක. නමුත් මේක ගොඩක් වැදගත් jobs වලට apply කරන්න මේ වගේ NOC code එකක් දැනගෙන ඒකට කැනඩානු රජයෙන් ඔයාලගෙන් බලාපොරොත්තු වෙන අධ්‍යාපනික සුදුසුකම් වලට ගැලපෙන්න ඒ සුදුසුකම් අඩුපාඩු හදාගෙන ඔයාලගේ CV එක fill up කරගන්න එක. ඇත්තට මෙතන මේට අමතරව මේ NOC code එකෙන් ඕගොල්ලන්ට තියෙන ප්‍රයෝජන තමයි මේක මතක තියාගෙන ඉඳියාම ඕගොල්ලන්ගේ CV එකට ගැලපෙන ඕගොල්ලෝ express entry profile එක fill up කරද්දී එතනට මේක දාන්න පුළුවන්. ඕගොල්ලෝ ඒක මතක තියාගන්න මොකක්ද ගැලපෙන්නේ කියලා. ඒ වගේම ඕගොල්ලන්ට ගැලපෙන jobs මොනවද කියලා බලලා ඒ ගැලපෙනම job එකට ළඟම තියෙන job එකට high demand එකක් තියෙන job එකට ඕගොල්ලෝගේ CV එක හදාගන්න පුළුවන්. ඉතින් ඒක තමයි මේකේ තියෙන ප්‍රයෝජනය යාළුවනේ. හරි යාළුවනේ මෙන්න මෙච්චරයි. ඉතින් NOC code ගැන අපිට කියන්න තියෙන්නේ. ඉතින් අපි ඕගොල්ලන්ට පෙන්නවා ඔයාලට ඩිග්‍රී එකක් නැතුව කැනඩාවට යන්න පුළුවන් කියන එක. ඉතින් මූලික සුදුසුකම් වශයෙන් IELTS ඒ වගේම ඔයාලගේ වයස ඒ වගේම රැගෙන යන මුදල ගැන තමයි ඉතින් ප්‍රශ්න තියෙන්නේ. ඉතින් රැගෙන යන මුදල ඕගොල්ලන්ට මැනේජ් කරගන්න පුළුවන් බැංකු ලෝන් එකකින් හරි මොනවා හරි දෙයකින් ඒක තියෙන්න ඕන ඔයාගේම නමට. ඒක ඔයාට බැංකු ලෝන් එකක් අරගෙන හරි මොනවා හරි දෙයකින් අරගෙන ඒක ඔයාගේ නමට ෆික්ස් ඩිපොසිට් දාලා අන්නේ ස්ටේට්මන්ට් එක තමයි ඇටච් කරන්න තියෙන්නේ. මේ ඇප්ලිකේෂන් එක ප්‍රොෆයිල් එකේ එක්ස්ප්‍රස් එන්ට්‍රි ප්‍රොෆයිල් එකේ ෆෝම් සබ්මිට් කරද්දී ඉතින් මුදල් එච්චර අමාරු දෙයක් නෙමෙයි. නමුත් අපේ ගොඩක් තරුණ පිරිස් දන්නේ නැහැ ඩිග්‍රී එකක් නැතුව මෙහෙම මයිග්‍රේට් කරන්න පුළුවන් කියන එක. ඉතින් ඒගොල්ලෝගේ දැනුවත් කරන එක තමයි අපේ මේ වීඩියෝ සීරීස් එකේ ප්‍රධාන අරමුණ. හරි යාළුවනේ අපි දෙවෙනි වීඩියෝ එකෙන් හමු වෙමු. අපි දෙවෙනි වීඩියෝ එකෙන් කතා කරන්න යනවා යාළුවනේ අධ්‍යාපන සාහිතික කොහොමද කැනේඩියානු අධ්‍යාපන ක්‍රමයට ගලපලා සාහිතික කරගන්න කියන එක. ඉතින් ඒකින්ද ඔයගොල්ලෝගෙන් ඉල්ලා සිටිනවා දෙවෙනි වීඩියෝ එකත් ඉවර වෙනකම් බලන්න. මොකද ඒකත් ගොඩක් වැදගත්. ඒ වගේම ඔයගොල්ලෝගෙන් ඉල්ලා සිටිනවා තව කෙනෙකුට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න, අපිට channel එකට subscribe කරන්න, like එකක් දෙන්න කියලා. හරි යාළුවනේ එහෙනම් ඔයගොල්ලන්ට තෙරුවන් සරණයි.